මං මේ වෙන හෝන්දුවකට දෙකක් ඇනලා ආවේ. කෝ තාත්තේ අම්මා? උඹ දැන්ද අම්මා හොයන්නේ? අන්න අර මරණාධාර සමිතියට ගියා. කෙල්ලේ මොකද බං අර මංජිත ගොංජිත බෑනා කියපු කතාව? මොකද්ද? මොකද්ද කියලා අහන්නේ? උඹට මතක නැද්ද? අනුන්ගේ රෙද්ද වලට පැටලෙන්න එපා. එහෙම වුණොත් උඹ ලොකු අමාරුවක වැටෙනවා කිව්වේ. මොකද්ද ඒ? නෑ නෑ එයාට පිස්සු. පිස්සු නෙවෙයි. මොකක් හරි හංගලා කිව්වේ. දැන් උඹ ගියේ උන් හම්බෙන්න නේද? මොකද උනේ? නෑ නෑ අවුලක් නෑ, මේ මට ටිකක් වැරදුනා එච්චරයි. මොකද්ද මං වැරදුනේ? තාත්තට ඕන නැති දෙයක් නෑ නේ. ඕන නැති දෙයක් කියන්නේ? යකෝ මං උඹ ගැන හොයන්නේ නැතුව මේ අල්ලපු ගෙදර අල්ෆොන්ස් උඹ ගැන හොයන්නද? නෑ බං. උඹ ඒ නිකන් මේ මූණත් අඩිස්සි වෙලා උගුරත් වැරැන් වෙලා මොකෝ උනේ? උඹ හරුගේ බොටුව කෑවද? ඈ? පිස්සුද? මං මේ වෙන හෝන්දුවකට දෙකක් ඇනලා ආවේ. මොන හොන්දුවකටද? අර කෙවින් සර්ගේ මැඩම් කෙනෙක්. ඒ ගෑණි මට රෝන් ටෝක් එකක් දැම්ම දෙක දෙනෙකුට කට වහගත්තා. ඊට පස්සේ ඒකෙත් උඹට ගැහුවද? පිස්සුද? මට ගහන්න ආව නම් මං එල්ලනවා. මට කොයි ගහන්නේ? බලන්න ගියාම බත් සෙව්වන්දි වගේ ඩයල් එක ගන්න. ඈ පළියටමයි බර. අම්මා වගේම තමයි දුවත්. දුවට හපන් අම්මා.